පානක් සේ ඇවිදින් ගම්මානෙන් මේ නගරෙට ගංගාවක් තරමට සිසිලස පිදුවයි නුඹ මාහට. නෙත් දාහක් පසු කරමින් මට හිමි දෙනුවණ දුටු විට හඳ පානක් වූයේ නුඹ නොවේදෝ මා සිත් අහසට. ඉතින් පින්වතුනි, කුමාරයා මෙහෙම කියද්දි කුමාරිකාවටත් නිකන් ඉන්න බෑ. අජටාකාශාත්මක විදියට කේන්ති යනවා. කුමාරිය මෙන්න මෙහෙම කියනවා. මලකට මැස්සා මං රොන් බිබී තිස්සේම ඉද්දි මග හැරී ගියා වස්සානේ. කලකට ඉස්සරා දෙවඟන වෙස් වලා මළඟට බැස්ස මේ යස්සනේ. මළඟට බැස්ස මේ අස්සනේ. ඉතින් මේ කතාව අහගෙන ඉන්න මේ කුමාරිකාවට ලෝකේ තියෙන සියලුම දේවල් අමතක වෙලා මෙන්න මෙහෙම කියන්න හිතෙනවා. කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං, ඒත් මම පන පිටින් සඳ මාලේ. සිඳි යන සන්තකේ සැලවි නිවන් දකේ අනේ අනිච්චං සංසාරේ, අනේ අනිච්චං සංසාරේ. කුමාරිගේ තාත්තා මේකට කැමති නෑ. කුමාරිගේ තාත්තා එන්න එන්නම මේ ප්‍රශ්නෙට විරුද්ධ වෙනවා. නමුත් කුමාරයයි කුමාරිකාව මේක අරින්නේ නැහැ. කුමාරිකාවයි කුමාරයයි එකතු වෙලා මෙන්න මෙහෙම කියනවා තාත්තට. හිච්චිනාගේ බාලේ හිඳ හැංගි හොරා ලපටි සිතින් මට මතකයි විහිළු කොරා හිතට හොරා මල් පිපුණා ආල නුරා. අද මොකදෝ මම දුටුවම වෙනස් වෙලා. ඉතින් පින්වතුනි, ආධාර තියෙනවා නම් කරන්න, මාරු සල්ලි වලින් කරන්න, credit card accepted, Visa, Master card accepted, QR code එක ස්කෑන් කරලත් ගෙවන්න පුළුවන්. Google Pay මගිනුත් ගෙවන්න පුළුවන්, කැමති විදිහකට ගෙවන්න. ස්තුතියි. අපි එහෙනම් අවසාන කවියක් කවියෙන් අපි අවසන් ඩෙඩිකේට් කරමු. කරනවා ධනංජය මහතාට මේ කවිය. ඉතින් ධනංජය මහතාට පින් පිණිස අපි එහෙනම් මේ සුමధుර ගායනය ඉදිරිපත් කරමු. මලකඩ කඩ පරේ අවේ මලකඩ නැති අලේ මගේ නුඹයි මගේ පරම නිදානේ. නෑනා නුඹ නෑනේ අගේ හෝරා කටු හෙමින් වෙනේ හුස්ම ගියත් සැපයි දවාලේ, හුස්ම ගියත් සැපයි දවාලේ. ස්තුතියි පින්වතුනි.